අද වීඩියෝෙන් අපි කතා කරන්නේ කොහොමද NPV value එක හොයන්න growth rate එකක් දීලා තියෙද්දි අපි growth rate එකත් use කරලා අනිත් value ටිකත් එක්ක කොහොමද NPV value එක හොයන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. අපි යම් වීඩියෝ එකට අපිට දීලා දිනවා initial investment එක, initial cash inflow එක, growth rate එක, require rate එක අවුරුදු ටික අපිට දීලා තියෙනවා. අපි ඉස්සෙල්ලාම මේ විදිහට වගාවක් හදාගෙන මේ විදිහට අවුරුදු ටික බිඳුවේ ඉඳලා 7ට දාගන්න. ඊට පස්සේ initial investment එක දාගන්න මේ විදිහට. ඒක බිඳුව අවුරුද්දේ initial cash inflow එක. ඊට පස්සේ අපි මෙතන අපිට කියලා දෙනවා initial cash inflow එක. ඒ කියන්නේ පළවෙනි අවුරුද්දේ cash inflow එක තමයි දීලා තියෙන්නේ. අපි ඒක මෙතනට ගමු equal ගාලා මේ value එක select කරලා ඊට පස්සේ අපි enter කරමු. පළවෙනි අවුරුද්දේ initial investment එක තමයි initial cash inflow එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ ඒක අවුරුද්දෙන් අවුරුද්ද 110කින් වර්ධනය වෙනවා. ඊට පස්සේ අපි දෙවෙනි අවුරුද්දට ඒක 110කින් වර්ධනය වෙන හින්දා අපි එක ඒකට growth rate එක add කරන්න ඕනේ. අපි add කරන්නේ මෙහෙම equal ගාලා මේ value එක අපි type කරලා ඊට පස්සේ bracket එකක් open කරලා 1 plus මෙතන growth rate එක අපි select කරන්න ඕනේ. ඊට පස්සේ bracket එක close කරලා අපි enter කරමු. ඊට පස්සේ මේ විදිහට message එකක් එනවා. අපි ඒක yes කරනවා. එතකොට මේ විදිහට පළවෙනි අවුරුද්දේකට 10%ක් add වෙලා දෙවෙනි අවුරුද්දේ cash inflow එක අපිට මේ විදිහට එනවා. ඊට පස්සේ අපි දැන් මේක පහළට track කරලා අපිට answers එන්නේ. අපි කරන්නේ මේක double click කරලා ආයේ මේ අපි type කරපු ඉලක්කමට මේ උඩ තියෙන පළවෙනි අවුරුද්දේ cash inflow එක select කරනවා. ඊට පස්සේ අපි 1 plus growth rate එක ගිහුවා. growth rate එක අවුරුදු 7ටම 110යි. එහෙනම් අපි මේ value එක fix කරනවා. ඊට පස්සේ අපි මේ විදිහට ඒක fix කරලා enter කරන්න ඕනේ. එතකොට අපිට ආය value එක මෙනවා. ඊට පස්සේ අපි කරන්නේ මේ value එක මෙහෙම පාරට track කරනවා. එතකොට අපිට එනවා මේ cash inflows ටික growth rate එකෙන් වැඩි වෙලා. ඊට පස්සේ දැන් අපිට පුළුවන් NPV value එක හොයන්න. අපි NPV value එක හොයන්න equal initial investment එක plus ඊට පස්සේ NPV function එක open කරලා function argument එකට ගිහිල්ලා rate එකට require rate එක දීලා value 1 එකට මේ initial investment එක, ඒ කියන්නේ initial cash inflow එක නැතුව අනිත් cash inflows ටික දීලා අපි okay දෙන්න. ඊට පස්සේ මෙතන percentage value එකක් තියෙන හින්දා අපිට පෙන්වන්නේ අපි value එක අපි මේකේ number එක select කරමු. ඊට පස්සේ මේ විදිහට අපිට ධන NPV value එකක් එනවා. අපි ඊට පස්සේ බලමු කොහොමද IRR rate එක හොයන්නේ කියලා. අපි equal IRR function එක open කරලා function argument එකට ගිහිල්ලා values විදියට මේ initial investment එකත් එක්ක cash inflows ටික අපි මෙතනින් තෝරනවා. ඊට පස්සේ අපි මේක okay දෙන්න. ඊට පස්සේ මේක අපි percentage value එකක් මේ විදියට කරගන්න. එතකොට අපිට මේ විදියට IRR rate එක එනවා. මෙතනදී අපිට පුළුවන් මේ project එක accept කරනවද reject කරනවද කියලා බලන්න. මෙතන NPV value එක දාන හින්දා මේ project එක අපි accept කරනවා. මෙතන IRR rate එක require rate එකට වැඩි හින්දා ඒ IRR rate එක අනුවත් මේ project එක අපිට accept කරන්න පුළුවන්.